ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාම අපේ වීසන් ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා බලනවා ඉතින් මොකද මේ කැලෑ ගොඩ වගේ මෙහෙම පේන්නේ කියලා. අද අපි බාබිකියු පාටි එකක් දාන්න කියලා හිතුවා. ඉතින් දැන් මේ අපි කීල්ස් එකට ගිහිල්ලා බඩු අරගෙන ආවා. ඒ බඩු තමයි මේ ඉස්සර තියලා තියෙන්නේ. බාබිකියු පාටි එකට අවශ්‍ය දේවල් වගේම ගෙදරට අවශ්‍ය අඩුපාඩු තිබුණා. ඒ ඔක්කොම තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම චිකන් එක නම් කලින්ම මැරිනේට් වෙන්න ආනලා තියෙන්නේ. මම කියන්නම් කොහොමද මම ඒක සකස් කරගත්තේ කියලා. චිකන් එක කෑලි කපා ගන්නකොට පොඩිම වෙන්න කෑලි කපා ගන්නත් එපා. ඒ වගේම ලොකුම කෑලි කපා ගන්නත් එපා. හිතන්න ඔයාලගේ අල්ලේ සයිස් එක වගේ කියලා අන්න ඒ thickness එක වගේ එන්න අර චිකන් කෑලි ටික ඒ ප්‍රමාණයට වගේ වෙන්න කපන්න. මොකද ගොඩාක්ම පොඩි වුණාම චිකන් අපි බාබිකියු කරනකොට ඒක පොඩි වෙලා තව චූටි වෙලා අපි ග්‍රිල් එකකින් හැලෙන්න පුළුවන්. ලොකු කෑලි වුණාම වෙන්නේ ඇතුළ හමු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා කපනකොට ඒකේ සයිස් එක පිළිබඳවත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මම තේෂා මහරච්චි. මට බබාලා 5 දෙනෙක් ඉන්නවා. ඒ 5 දෙනාත් එක්ක තමයි මම මේ ගෙදර වැඩ ඒ හැමදේම මැනේජ් කරගෙන කරන්නේ. ඉතින් මගේ පහුගිය වීඩියෝස් වල උඩට බලා ගන්න පුළුවන් වේවි. අපි කොහොමද වැඩ කරගන්නේ කියන එක. මේ බත් එක සූදානම් කරගෙන තියෙන ෆ්‍රයිඩ් රයිස් එකක් හදන්න. මේකට අරන් තියෙන්නේ මම කීරි සම්බා. ඉතින් බත් එක රයිස් කුකර් එක ඔෆ් වුණාට පස්සේ අරගෙන ලොකු පළංගන් දෙකකට දාලා මම නිවෙන්න තිබ්බා. වඩාත් හොඳයි ඇටවෙන් වෙන්න ෆ්‍රිජ් එකේ දාලා ගන්න පුළුවන් නම් එතකොට ෆ්‍රයිඩ් රයිස් එක හදනකොට ගොඩක් රසට ඇටවෙන් වෙලා ලස්සනට හදා ගන්න පුළුවන්කම ලැබෙනවා. මම දැන් කියන්නම් මේක මැරිනේට් කරේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මුලින්ම ආයි සමාවිල්ලනවා. දැන් කිචන් එක පුරාම මේ විදියට හැඩි වෙලා තියෙන්නේ. ඉතින් මොකද අද කීප දෙනෙක්ම මේ වෙලාවේ ගෙදර ඉන්නවා. ඉතින් ඒක නිසා මේ විදිය මැරිනේට් කරනවා. ඊට පස්සේ සී ෆුඩ් වලින් බාබිකියු දාන්නේ අවශ්‍ය දේවල් දැස්ති කරනවා. ඒක නිසා පොඩ්ඩක් කුස්සිය මේ විදිය තමයි පේන්නේ. ඉතින් ක්ලීන් කරගන්නකම් ඒ ගැන මුලින්ම සමාවිල්ලනවා. මම උදේම චිකන් එක මැරිනේට් වෙන්න අන්නලා තිබ්බා. දැන් මේ අපේ සචිත් මල්ලි ඇවිල්ලා මට ඊටු දේවල් වලට උදව් කරනවා. ඉතින් එයා සී ෆුඩ් එක මේ විදියට හදන්න ගත්තා. මුලින්ම අපි දැල්ලෝ එක යක් දැල්ලෝ තමයි ගත්තේ. ටිකක් ලොකු දැල්ලෝ එක. ඒක අපි අරගෙන ඔයාලා දකින්න ඇති කලින් වීඩියෝ එකේ කොටු හැඩයට කපා ගන්නවා. ඊට පස්සේ හැම එකම කියන්නේ මේ තියෙන තක්කාලිත් ඒ වගේ ලොකු කොටු වලට කපා ගන්නවා. ලූණු ඒවත් ලොකු කොටු වලට කපා ගන්නවා. ඉස්සෝ කපන්නේ නැහැ. තනි ඉස්සම මේ විදිහට අරගෙන කූරි ගහනවා. ඊට පස්සේ මම මේකට ගත්ත කෙලවල්ල මාළු කෑලි ඒකත් අර විදිහේ කොටු හැඩයට කපා ගත්තා. එතකොට අපිට ඔක්කොම එකම ලස්සනට මේ විදිහට එක විදිහට ලස්සනට ස්ටික් එකේ හයි කරන්න පුළුවන්. අපි දැන් මේ හදාගෙන තියෙන සීෆුඩ් කෙබාබ් ටික. ඉතින් මෙන්න මේ විදිහට තමයි කූරු වල ගැහුවට පස්සේ පේන්නේ. මම ඒකත් අර විදිහට මැරිනේට් වෙන්න තමයි දාලා තිබුණේ. දැන් මම කියන්නම් චිකන් ඊට පස්සේ මේ වගේ සීෆුඩ් කොහොමද මම මැරිනේට් වෙන්නේ අවශ්‍ය මිශ්‍රණය හදාගත්තේ කියලා. ඉතින් මුලින්ම සුදු ලුණු ඉඟුරු සාමාන්‍ය ප්‍රමාණයක් අරගෙන ඒක හොඳට බ්ලෙන්ඩ් කරගන්න. නැත්නම් හොඳට ගලක් තියෙනවා නම් හොඳට ක්‍රීම් එක වගේ වෙන්න තලා ගන්න. වඩාත් ලේසි බ්ලෙන්ඩර් ජායකට ඔයගොල්ලෝ ඉඟුරු සුදු ලුණු මිරිස් කුඩු ලුණු ගම්බිරිස් කුඩු දෙහි යුෂ සෝයා සෝස් බාබිකියු සෝස් 3-5 පොඩි ප්‍රමාණයක් මෙන්න මේ ද්‍රව්‍ය ටික ඔක්කොම එකට දාලා බ්ලෙන්ඩ් කරගන්නවා නම් ඉතින් දෙහි යුෂ වගේ දේවල් ටිකක් වැඩියෙන් දාන්න එතකොට රසයි. ඉතින් 3-5 චූටි ප්‍රමාණයක් දාන්න ගොඩක් නෙමෙයි. අවශ්‍යත් නැහැ. ඒ වුණාට අමුතු රසක් එනවා. ඉතින් තව ඔයාලගේ වලලා නම් ඕන දෙයක් තියෙනවා නම් දාන්න. ඉතින් මේක මැරිනේට් වෙන්නනේ. හරිම රසයි මේ විදිහට හැදුවම ඇත්තටම කඩේ ගන්න බාබිකියු වගේ නෙමෙයි. පුදුම රසක් තිබුණේ. අපි දැන් කඩේ බාබිකියු ඕන තරම් ගන්න කනවනේ. ඒ වුණාට ඇත්තටම මේ වගේ රස එකක් නම් මම මීට කලින් කාලා තිබුණ නැහැ. මොකද මම ගෙදර හදපු නිසා කියනවා නෙමෙයි. දැන් මේ බාබිකියු එක මැරිනේට් වෙන්න මේ විදිහ හැදුවා වගේම ඊට පස්සේ අපි මේකේ අන්තිමට අපි මේකේ ඇප්ලයි කරන සෝස් අන්තිමට අපි කියන්නේ ග්‍රිල් කරනකොට ඒකත් හොඳ රසවත් හදාගත්තාම ඇත්තටම රස බාබිකියු එකක් අපිට හදාගන්න පුළුවන් ගෙදර. ඉතින් අපි දැන් මේ විදියට පානුත් අපි දැන් ගෙනාවා මේ විදිය සෑන්ඩ්විච් බ්‍රෙඩ් 3ක් ගෙනාවා. ඉතින් ඒක අපි garlic bread හදන්න කියලා හැදුවේ. පේනවනේ garlic bread හදන්න ගෙනාව පාන් වලට වෙන දේ කෙනු මේ විදියට මැද කාලා වටේ පොඩ්ඩ ඉතුරු කරනවා. එයා වටේ කන්න ආස නැහැ. අපි බාබිකියු එකේ ඔක්කොම මැරිනේට් වෙන්න දවල්ම දාලා තිබුණා. ඉතින් දැන් බාබිකියු පාටි එක ස්ටාර්ට් වෙන්න තමයි දැන් මේ ලෑස්ති කරගෙන යන්නේ. මේ ඉන්නේ කමනි ආන්ටි ආයේෂා අක්කගේ අම්මා. ඒ කියන්නේ මගේ හස්බන්ඩ්ගේ ලොකු අයියා නිව්සීලන්තේ ඉන්නේ. යාගේ වයිෆ්ගේ අම්මා තමයි මේ. ඉතින් ආන්ටි අංකලි මල්ලිත් ආවා මේ විදිහට පාටි එකට. මේ ආන්ටිට හොඳට පුළුවන් මේ වගේ රස එක විදිහේ විවිධ જાතිය කෑම හදන්න ආන්ටිට හොඳ හැකියාවක් තියෙනවා. ඉතින් අතන සමහර කෑම අපි දන්නෙත් නැහැ. ඒ වුණාට රසට ආන්ටිට හදන්න පුළුවන් ඕන කෑම.
ඉතින් මේකේ අර සෝස් එක බාබිකියු එක අපි හදනකොට මං කිව්වා කලින් ග්‍රිල් කරනකොට අපි ඇප්ලයි කරනවා කියලා සෝස් එක. ඉතින් ඒක ආන්ටි හදන ගමන් ඉතින් රසට හැදුවා ආන්ටි සෝස් එකත්. අපි ගාව තියෙන්නේ පොඩි බාබිකියු ග්‍රිල් මැෂින් එකක්. ඇත්තටම මේක ගෙදරක පාවිච්චියකට වගේ තමයි වඩා සුදුසු. මොකද අර ව්‍යාපාරයකට වගේ සුදුසු නැහැ. පොඩි ප්‍රමාණයකක් මේක. ඉතින් මේක අපි කඩුවෙල පැත්තේ තැනකට දීලා තමයි අපි බාබිකියු මැෂින් හදන තැනකට දීලා හදවගත් එකක්. ගොඩක් කාලයකට කලින් දැන් නම් ඇත්තටම මතක නැහැ කොහෙන්ද හරියටම කරගත්තේ නම්බර්ස් මොනවද කියන එක නම්. අද බාබිකියු පාටියකට ලොකු සෙනගක් නැහැ. ඔය පේන ඉන්න ටික දෙනා තමයි ඉන්නේ. ඒ කියන්නේ ලොකු අය 10 දෙනෙක් වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ අනිත් ටික පොඩි අය තමයි ඉන්නේ. ඉතින් අපි මේකට යොදාගත්තේ චිකන් කිලෝ 3ක්, සොසේජ් පැක් 4ක්, ඊට පස්සේ සීෆුඩ් වලට ඉස්සෝ දැල්ලෝ කෙලවල්ල මාළු ඒවෙන් යොදාගත්තා. ඊට පස්සේ ලූණු තක්කාලි ඒව කපලා අරගත්තා. අපි දැන් බලමු මේ බාබිකියු සෝස් එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මේකට ඉඟුරු සුදුලුණු පේස්ට් එක ගන්න. අර බොටල්ස් වල ඔයාලා දැකලා තියෙනවා. ඒකෙන් අරගන්න. සෝයා සෝස් ගන්න. ඊට පස්සේ ටොමැටෝ සෝස්, ඒ කියන්නේ කෙචප් එකෙන් ගන්න. ඊට පස්සේ ගම්බිරිස්, මිරිස් කුඩු, බටර්, මාර්ජරින් නැත්තම් මොනවා හරි ඔයිල් જાතියක් අපිට යූස් කරන්න පුළුවන්. අපි බටර් වගේ ගන්නවා නම් ඒක මෙල්ට් කරලා අරගන්න. පොඩ්ඩක් අර තෙල් වගේ තියෙන ඉතින් ඒක අපිට අර ඩබල් බොයිල් කළා වගේ උණු වතුර එකක් යටින් තියලා දී කරගන්න පුළුවන්. අපි මේකට සෝයා සෝස් එකතු කරපු නිසා සෝයා සෝස් එකේ රස හොඳට ඉස්මතු වෙලා එන්න මේකට සීනි ටිකක් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් සීනි ඇඩ් කරනකොට හොඳට ප්‍රවේශම් වෙන්න. ඒ කියන්නේ ගොඩක් ඇඩ් කරගන්න එපා. එතකොට ටක් ගාලා සෝස් එක අර අපි චිකන් එක වටේ ගෑවහම ග්‍රිල් කරනකොට කර වෙලා කළු වෙන්න පුළුවන්. ඒක නිසා අපි අර සෝස් එක හොඳට ටේස්ට් කරලා බලලා තමයි අවශ්‍ය ප්‍රමාණයට සීනි එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේකට බාබිකියු සෝස් එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නම් හර්බ්ස් ಜಾති වලින් එකතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔරිගානෝ ඒ වගේ දේවල්. ඉතින් ඒ සීසනින් ඒව දානකොට චුට්ටක් විමසිලිමත් වෙන්න. මොකද දැන් ඔරිගානෝ ඒ වගේ දේවල් ගොඩක් දැම්මොත් අපිට ඒකේ පීට්සා එක ෆ්ලේවර් එක එන්න පුළුවන්. ඉතින් එහෙම නැති වෙන්න අර පොඩි ප්‍රමාණයක් එකතු කරගන්න. අවශ්‍ය නැත්නම් අකමැති කෙනෙක් ඉන්නවා නම් ඒව එකතු කරගන්න එපා. දැන් අපි කලින් මැරිනේට් වෙන්න තිබුණු චිකන්, ඊට පස්සේ කෙබාබ්, සීෆුඩ් කෙබාබ් ඒවට අර අපි හදාගත්ත සෝස් එක හොඳට ඇප්ලයි කරගන්න ඕනේ වටේටම. ඉතින් බ්‍රෂ් එකක් ආධාරයෙන් ගානවා නම් ඒක ගොඩක් හොඳට අපිට ඒක හොඳට ගා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගාලා ඒ පාර අපි මේක ග්‍රිල් එක උඩ තියා ගන්නවා. මේක යටට චාකෝල් අපි දාලා තියෙන. ඒ වගේ මේක ගෑස් එක ආධාරයෙන් තමයි අපි මේක පත්තු කරන්නේ. ඔව් පැත්තෙන් තියමුනේ. මුලිනුත් මම කිව්වා වගේ මතක ඇතුව චිකන් කපා ගන්නකොට තුනි ලේයර් විදිහට කපා ගන්න. මොකද ගොඩක් මහත වුණොත් අර ඇතුළ අමු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙහෙම කපා ගත්තාම හොඳට ඇතුළට මැරිනේට් වුණාම අර ඒ මිරිස් ලුණු ඒවා හොඳට වදිනවා. එතකොට හරි රසයි මේක. අපි ග්‍රිල් කරන්න කලින් බාබිකියු සෝස් එක චිකන් එකේ වටේ ගාගත්තා වගේම බ්‍රෂ් එකෙන් ග්‍රිල් එක උඩ තියෙද්දි තාපහු බාබිකියු සෝස් එක ඒක උඩින් ගා ගන්න. එතකොට ඒක හරි රසයි ග්‍රිල් වෙනකොට අර ඒකේ රස්නෙත් එක්ක පිච්චෙනකොට මේ විදිහේ සෝස් එක තව ගන්න ඒක ගොඩක් රසවත් වෙනවා. ඉතින් මී පැණි මේකට ඇඩ් කරනවා නම් මී පැණි මේ වෙලේ ඇඩ් කරන්න එපා. ග්‍රිල් වුණාට පස්සේ එළියට ගත්තට පස්සේ ග්‍රිල් එකෙන් කියන්නේ බෑවට පස්සේ මී පැණි ඇප්ලයි කරන්න වෙනම භාජනයකට මී පැණි තියාගෙන බ්‍රෂ් එකකින් ගන්න. එතකොට ඒක ලස්සන අර පොලිෂ් කරා වගේ ලස්සන දිලිසෙන ගතියක් එනවා චිකන් එකට. ඊට පස්සේ කෙබාබ් එකට ලස්සන දිලිසෙන ගතියක් එන්නේ. පස්සේ මී පැණි ඇප්ලයි කරාම අනිත් කාරණේ මී පැණි ඒ වෙලේ ඇප්ලයි කරාම සමහරලාට ඒක ඇලර්ජි වෙන්න පුළුවන්. මොකද මී පැණි අර රත් වෙනකොට එක එක විදිහට ඒක ප්‍රතික්‍රියා කරන්න පුළුවන්. සමහර කෙනෙක්ට ඒක ඇලර්ජික් නොවෙන්න පුළුවන්. නමුත් සමහර කෙනෙක්ට ඇලර්ජික් වෙන්න පුළුවන්. ඉතින් හරිම විදිය මේ මී පැණි බාබිකියු එක අපි උනාට පස්සේ චිකන් එක හරි කෙබාබ් හරි බෑවට පස්සේ බ්‍රෂ් එකකින් මී පැණි ඇප්ලයි කරන්න. එතකොට හරි රසයි මී පැණි ඇප්ලයි කරාට පස්සේ මේ වගේ බාබිකියු වලට. මේ තියෙන චිකන් ඒ වගේම සීෆුඩ් කෙබාබ්. ඉතින් පේනව නේද ඒක බෑවට පස්සේ මොන වගේද පේන්නේ කියලා. ඉතින් හරි ලස්සනයි දිලිසෙන ගතියට ඔන්න ඔය වගේ තමයි පේන්නේ. අපේ පොඩි අය නම් මේ බානවා විතරයි පේන්නේ ග්‍රිල් එකෙන්. මොනවා වුණාද කියලා හොයාගන්න නැහැ. කට්ටිය ඇවිල්ලා කනවා රසයි කියලා. ඔයාලා මීට කලින් ගෙදර හදලා නැත්නම් මේ විදිහට හදලා බලන්න. මොකද අපි මේක මිලදී ගන්න ගියා නම් සෑහෙන මුදලක් වෙනවා. අපිට චිකන් එක ලෙග් එකක් බාබිකියු කරපු එකක් වුණත් සෑහෙන මුදලක් වෙනවා. ඉතින් මෙහෙම හැදුවාම ඔයාලට
ගොඩක් එකපාර හදන්න පුළුවන්. ඉතින් මේකට බාබිකියු මේ විදිහට ග්‍රිල් මැෂින් එකක් නැහැයි කියලා ඒක අතාරින්න එපා. මේක මේ විදිහට මැරිනේට් වෙන්න තියලා ඊට පස්සේ අර බාබිකියු සෝස් ඇප්ලයි කරලා ඔයගොල්ලෝ oven එකේ හරි නැත්තම් ෆෑන් එක හරි තියලා try කරලා බලන්න. පොඩි වෙනසක් වෙයි. ඒ වුණාට ඔයාලට රසවත් හදාගන්න පුළුවන්. ඉතින් මේකම නැහැ කියලා උත්සාහ කරන එක අතාරින්න එපා. තියෙන දේෙන් පුළුවන් විදියට අපි මොනවා හරි කරලා මැනේජ් කරගන්න උත්සාහ කරමු නේද? නෑ ඔක්කොම පිටින් පැලිච්ච අපේ ගෙදර තියෙන්නේ ඇන්ටි. අඩේ වහන්න යන්නේ. අර පැත්තේ බාබිකියු පාටි එක යන අතර අපි කිචන් එකේ ෆ්‍රයිඩ් රයිස් එක හදාගත්තා. ඒකෙන් චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් හැදුවේ. අතට මට ඒක වීඩියෝ එකක් අරන් ගේන්න අමතක වුණා වැඩ එක. ඒකේ අපි කරේ මුලින්ම චිකන් කෑලි ටික හොඳට පොඩියට අරගෙන ඒක බැදලා අරගත්තා. බැදලා අරගෙන ඒක වෙනම තියාගත්තා. ඊට පස්සේ සුදුලුණු හොඳට චොප් කරලා අරගෙන ඉඟුරුයි ඒක තෙල් එක්ක රත් වෙනකොට බිත්තර දාලා කැරට් දාලා ඊට පස්සේ චිකන් ටිකත් එකතු කරලා ලුණු ගම්බිලි සේව බලලා වත් ටික එකතු කරගත්තා. හරිම ලේසියෙන් හදාගත්තේ නේද? හරිම රසයි. අපි බත් එක මම කිව්වා වගේ මම ඒක ෆ්‍රිජ් එකේ තියලා තියෙනවා. ඉතින් ඇට හොඳට වෙන් වෙලා ලස්සනට ෆ්‍රයිඩ් රයිස් එක හැදිලා ආවා. ඉතින් ෆ්‍රයිඩ් රයිස් එක හැදුවෙත් අපේ සචිත් මාලි ඒ වුණාට පොඩි අය නම් කන්න බැරි තරමටම දැන් මොකද ගාලික් බ්‍රෙඩ් කාලා ඊට පස්සේ චිකන් බාබිකියු මේ ඔක්කොම කාලා නිසා ඒගොල්ලෝගේ බඩවල් පිරලා හිටි හැමෝගෙම. දැන් වල බත් එක ෆ්‍රයිඩ් රයිස් එකක් තියෙනවා හද. ඒවන කණේ කන්නේ මේගොල්ලෝ නා. ඌනේ නෝ. ටිකට හරි. ඒ පාන් එක හොඳයි නේ අම්මේ. පාන් කරනවා. හසයිනේ. අයි පොඩි එක්කෙනාට පාන් එකක් කවුවද? පේනව නැන්ද අම්මයි බෑනා එකතු වෙලා හරි හරියට බාබිකියු කරනවා මේ විදියට. ඉතින් මේක ඇත්තටම ලේසි වැඩක් නෙමෙයි. මොකද අපි මේක කරනකොට එතන ළඟ ඉන්න ඕනේ. කොයි වෙලෙත් ඒක එහා පැත්ත මෙහා පැත්ත හරවන්න ඕනේ. පිච්චෙන්න නොදී බලා ගන්න ඕනේ. ඉතින් කමනි ආන්ටිට තෑන්ක්ස් කරනවා ආපහු පාරක්. මොකද අපිට අපේ පාටිය මේ වගේ රසවත්ම උනේ ආන්ටි ආවට පස්සේ. ආන්ටි ආපු නිසා තමයි. දැන් මේ සචිත් මාලි හදන්නේ ගාලික් බ්‍රෙඩ් එක. ඉතින් මේකට අපි අවශ්‍ය මිශ්‍රණය හදා ගන්න ඕන. මෙතන බටර් අරගෙන ඒකට ගාලික් පේස්ට් එක අර බොටල් එකේ තියෙන පේස්ට් එක අරගෙන තමයි මේ මිශ්‍ර කරන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා ලුණු අඩුපාඩුවක් තියෙන ලුණු ප්‍රමාණයක් ගම්බිලි ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ එකතු කරගෙන මේ පේස්ට් එක හොඳට පාන් පෙති දෙපැත්තෙම ඇප්ලයි කරන්න. ඒ කියන්නේ එක පැත්තක නෙමෙයි මුළු දෙපැත්තෙම හොඳට ගන්න. එතකොට තමයි ඒක ගොඩක්ම රසවත් වෙන්නේ. මේක අර හොඳට ග්‍රිල් වුණාම ක්‍රිස්පි වගේ හැපෙනවා. ඉතින් අර ඒක හොඳට රසට සුවඳට හැදෙනවා. ඉතින් ඔයාලට ග්‍රිල් එකක් නැත්නම් මේ විදියට ඔයාලට එයාර් ෆ්‍රයි එකේ දාලා හදන්න පුළුවන්. මම නම් ගෙදරදී ලේසියට බබාලට එයාර් ෆ්‍රයි එකේ දාලා තමයි හදලා දෙන්නේ. මේව නම් ඇත්තටම හදන්න ලොකු වෙලාවක් යන කෑම නෙමෙයි. මොකද අපිට ගෙදර හිතුණු ගමන් හදලා දෙන්න පුළුවන් පොඩි කෑම තමයි මේවා. ඉතින් පොඩි අයට ඇත්තට මේ වගේ දේවල් හදලා දුන්නාම රසයි වගේම කුණයි ලේසියෙන් හදා ගන්න පුළුවන් ඔයාලට. මේක අපි ග්‍රිල් කරනවා නම් මේක ඇත්තටම වැඩි වෙලාවක් යන්නේ නැහැ. පොඩි වෙලාවක් යන්නේ මේක දෙපැත්ත දාලා ග්‍රිල් කරගන්නත්. මගේ සමහර දෙනා මැසේජ් කරලා අහනවා බබාලා අසනීප වුණ වෙලාවට මොන වගේ දේවල්ද කන්න දෙන්නේ කියලා. ඇත්තටම මම මෙන්න මේ ගාලික් බ්‍රෙඩ් එක හදලා දෙනවා ගොඩක් වෙලාවට. මොකද හරි පහසුයි. මේක මේ විදිහට බටර් ඇප්ලයි කරලා ගාලික් දාලා හදලා එයාර් ෆ්‍රයි එකේ දාලා දුන්නාම එයාර් ෆ්‍රයි එකේ විනාඩි 2-3ක් යනකොට හොඳට ෆ්‍රයි වෙනවා. අර ක්‍රිස්පි ගතියත් එක්ක කන්න පුළුවන්. ඉතින් එම්බිරිස්සාවක් උණක් ඒ වගේ අසනීපයක් හැදුනහම මේ වගේ කෑමක් හරි ආසාවෙන් යාලා කනවා. ඉතින් එහෙම හදලා දීපු නැති කෙනෙක් ඉන්නවනම් හදලා දෙන්න. ඉතින් චූටින් බබාලා නම් අපි පොඩි තීරු වලට කපලා එයා ෆ්‍රයි එකේ හරි එහෙම දාලා බැද ගන්න. එතකොට එයාලට අතින් අල්ලගෙන කන්න පුළුවන් විදියට උත්සාහ කළ බලන්න මේ වගේ කෑමක් ඉතින් රසට හදා ගන්න පුළුවන්. ගෙදරක බාබිකියු පාටි එකක් දාන එක අමාරුයි කියලා කාගේ හරි හිතේ තිබුණා නම් ඉතින් ඇත්තට මේක ඒ අදහස අතහැර ගන්න. මොකද බොහොම ලේසියෙන් අපිට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික අපිට ලං කරගෙන තියාගත්තා නම් ටක් ගාලා මේ විදිහට ලෑස්ති කරගන්න පුළුවන්. ඉතින් අපිත් මේක එදා උදේ හිතුවේ ලෑස්ති කරගෙන හවසට මේ වගේ රැයට පාටි එක දාමුයි කියලා. මොකද හස්බන්ඩ්ගේ අයියාට යන්න කලින් දවස් තමයි අපි මේ විදිහට ලෑස්ති කරගත්තේ. ඉතින් ඉවර වෙනකොට මං හිතන් ටිකක් රෑ වුණා. 1-2 වගේ වෙන්න. නමුත් ඒක ගොඩක් විනෝද ජනක අත්දැකීමක් වුණා පොඩි අයට වගේම හැමෝටම. අරහේ බාබිකියු පාටි යන අතරතුර අපි මේ විදිහට දසුණයට කෑම අරගෙන යන්න අවශ්‍ය දේවල් මේ විදිහට වැකියුම් කරලා ඒවා පැක් කරා අවශ්‍ය ද්‍රව්‍ය. ඉතින් දැන් මේ පුහුල් දෝසි පරාට ඒ වගේ ද්‍රව්‍ය තමයි දැන් මේ පැක් කරන ගමන් ඉන්නේ. ඒක අන්තිම මොහොතේ පැක් කරන්න තිබිච්ච කෑම.
මම මේ වැකියුම් සීන මැෂින් එක ගැන කලින් වීඩියෝ එකක් කරලා ඇති මගේ තේජා මහරච්චි කියන YouTube channel එකේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් ඒක බලලා අවශ්‍ය details ලබා ගන්න පුළුවන් එතනින්. ඉතින් දැන් නම් පාටි එකේ අවසාන හරිය ඉතින් කට්ටියක් සින්දු කියනවා ඊට පස්සේ පොඩි අය ටික මේ විදිහට එතන සෙල්ලම් කරනවා. පොඩි අය නම් කාණ්ඩයට වැටුනහම කිසිම නිදිමතක්වත් මහන්සියක්වත් ඒ කිසි දෙයක් නෑ. හොඳට නටනවා. ඇත්තටම පාන්දර වෙනකොට නට ඉඳීවි මේ විදිහට කට්ටිය ওই විදිහට ඉන්නවනම් ගෙදර සාලේ ඊට පස්සේ රූම්ස් ඔක්කොම දැන් අනිත් පැත්ත ගහලා මොකද දැන් කට්ටිය නටලා පිට ඔක්කොම බිමට ඇදලා දාලා පේනවනේ. ඉතින් පොඩි ළමයි ඉතින් කරන්න දෙයක් නැහැ. මොකද එයාලට තේරෙන වයස නෙමෙයි. ඉතින් යාලත් ආසයි මේ වගේ කට්ටිය ආවම නටන්න හිතේ හැටියට නටන්න. ඉතින් ඒක නිසා අපේ එහෙම කිසිම බාධාවක් නැහැ මේ වගේ දඟලන ඒවට. සඳ දැන් අම්මත් එක්ක එකතු වෙලා ගොඩක් දුරට කුස්සියේ පාෂණ අස් කරලා ඉවරයි. ඉතින් මම එපා කියද්දි තමයි මේ අස් කරන්නේ. මොකද දැන් පාන්දර දෙකත් පහු වෙලා. ඉතින් මට ඉන්න යාළුවෝ ඔක්කොම ඇත්තටම මේ වගේ තමයි ආවහම කුස්සියට ඇවිල්ලා උයාගෙන කාලා බීලා අස් කරලා යන අය ඉන්නේ. ඉතින් එහෙම අපේ ගෙවල් යාළුවගේ ගෙවල් කියලා වෙනසක් නැහැ. දැන් වීඩියෝ එක අවසානයේ තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් ආරම්භ ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. බොහොම ස්තුතියි.